ನಂದನ ಸೀತ ಗಂಗೆ ಪ್ರೇಮದಿಯೇ ನಾಲ ಮನರಂದ ಬೀರುಗಾಲ අනාමගේ සුදුනෝන මේ දවස්වල YouTube එකේ හැමතැනම කාටුන් වීඩියෝස් තියෙනවා. ඉතින් කාටුන් channel අලුතෙන් ගොඩක් බිහි වෙනවා. ඉතින් ඔයාලටත් මම 100% දැනුම කාටුන් වීඩියෝ එකක් කොහොමද හදාගන්න ඒ විදියට හැම දෙයක්ම ඔයාලට මේ වීඩියෝ එකේ ලබා දෙනවා. ඉතින් Shark Boys YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි වැඩි වෙලා ගන්න තු බලමු මේ විදියට කාටුන් එකක් ක්‍රියේටිව් විදියට අපේ ෆෝන් එකෙන් හදාගන්නේ කොහොමද කියලා. මං ඔයාට මේ වීඩියෝ එකේ කලින් කිව්වා වගේ වර්තමාන වෙන විට මේ කාටුන් වීඩියෝස් හදලා අලුත් channel රැල්ලක් වගේ එනවා. ඉතින් තවමත් ඔයාලා පරක්කු නැහැ. ඉතින් ඔයාලටත් පුළුවන් මොකද මොනටයිසේෂන් ගන්න පුළුවන් කාටුන් channel එකක් හදලා කාටුන් වීඩියෝස් දාලා. ඉතින් ඔයාලට මේ කාටුන් වීඩියෝස් හදන හැටි මගෙත් තව channel එකක් තියෙනවා. ඉතින් ඒ channel එකේ අනිවාර්යයෙන්ම ඔයාලත් එකතු වෙලා ඉන්න Shark Boy TV කියලා ඒකේ මං කාටුන් වීඩියෝස් තමයි දාන්නේ. ඉතින් ඒ විදියට මං හදන හැටි සම්පූර්ණයෙන්ම මන් දන්න සියලුම දැනුම මම ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙනවා. ඉතින් මේ වීඩියෝ එක මුලින් බලන කෙනෙක් නම් ඉස්සරහටත් මේ වගේ වටිනා වීඩියෝස් බලන්න දැම්ම රතු පාට subscribe button එක click කරලා ඊට හැපතේ තියෙන bell icon එක click කරලා මගේ YouTube channel එකට ඔයාලත් එකතු වෙලා ඉන්න. ඉතින් හැමෝම මට කියපු දෙයක් තමයි ඔයා වීඩියෝ දානකොට අපිට එන්නේ නැහැ කියලා. ඉතින් ඔයා subscribe කරාට මදි. ඔයා මෙන්න මේ bell icon එකේ all කියන එකත් click කරලා තියාගන්න. එතකොට තමයි මම වීඩියෝ එක දාපු ගමන් notification එක ඔයාගේ ළඟට ගෙන්නව ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මගේ පරණ වීඩියෝස් ගිහිල්ලා බලන්න. මේ වගේ වටිනම සුපිරිම වීඩියෝස් තියෙනවා. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව මුලින් ඉඳන් පටන් ගමු කොහොමද මේ විදියට ඕනම කෙනෙක්ට කාටුන් වීඩියෝ එකක් එඩිට් කරගෙන YouTube channel එකට වාගේ දාගන්න පුළුවන් විදියට හදාගන්න කියලා. ඉතින් මගේ යාළුවනේ මේ app එක ගැන මේ වෙන විටත් ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් දන්න නොදන්න හැමෝටම මම දැන් කියන්නේ මෙන්න මේක තමයි app එක Plotogan Story. ඔයා Play Store එකට ගිහිල්ලා type කරන්න මෙන්න මේ නම Plotogan Story. මෙන්න මේක තමයි app එක. මේ app එක මෙගාබයිට් 212ක් පමණ වෙනවා. ඉතින් මේ app එක සාමාන්‍යයෙන් use කරන්න බෑ. ඇත්තටම කිව්වොත් RAM එක අඩු පෝනල සාමාන්‍ය RAM එක අනිවාර්යෙන්ම 4GB වත් තියෙන්න ඕන. මොකද 4GB වත් තියෙනකොට තමයි RAM එකේ කිසිම අවුලක් නැතුව ෆෝන් එකේ ස්ටක් නොවි මේ app එක use කරන්න පුළුවන්. ඉතින් මේ app එක ඔයාලත් ඔයාගේ ෆෝන් එකට download කරලා install කරගන්න. මම දැනටමත් මේ app එක download කරලා install කරගත්තු හින්දා මම මේ විදිහට open කරනවා. ඉතින් මෙතනින් පස්සේ ඔයාලට මම කියලා දෙන හැම දෙයක්ම ඔයා හොඳින් අහගෙන ඉන්න. මොකද පොඩ්ඩක්වත් skip නොකර මම මුලින් ඉඳන්ම මේකේ සරලව වීඩියෝ එකක් edit කරන හැටි ඔයාලට කියනවා. ඉතින් ඔයා first time open කරන කෙනෙක්ට මෙන්න මේ වගේ processing වේවි යටින්. ඉතින් මේ විදියට ආවා. මේ තියෙන්නේ මම කලින් හදපු වීඩියෝස්. ඉතින් ඔයාලා මුලින් ඉඳන්ම වීඩියෝ එක හදන කෙනෙක් නම් ඔයාට තියෙන සරල දෙයයි ඔයා මෙන්න මෙතන create video කියන එකට යන්න. ඒ විදිහට create video ගිහිපු ගමන් ඔයාලට ටික වෙලාවක් යාවි load වෙන්න. load වෙලා ඔයා මෙන්න මේ වගේ interface එකකට එවි. ඉතින් මේ interface එකට ආවයින් පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ වගේ classroom එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේ අපි ඉන්න තැන වෙනස් කරගන්න. මෙන්න මේ විදිහට classroom කියලා ඔයාලට පේන ඇතිනේ මෙන්න icon එක. ඔයා අන්න ඒක click කරන්න. අන්න ඒක click කරපු ගමන් ඔයාට මෙන්න මේ වගේ ඒවි ඔයාට දීලා තියෙන තැන්. ඉතින් මේකේ ඇත්තටම කිව්වොත් මේ version එක buy version එකයි ඔයාලට Play Store එකේ තියෙන version එකයි දෙකක් තියෙනවා. අපි මේ app එක buy කරලා ගත්තොත් සල්ලි දීලා ගත්තොත් මේ app එකට අපිට ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට මේකේ දීලා තියෙන තැන් බොහොම අඩුයි. ඒ කියන්නේ අපි මේ බලන්න teenage bedroom අපිට දීලා තියෙනවා. bedroom එක දීලා. මේ moon අපිට හඳ දීලා නැහැ. අපිට ඒක download කරගන්න පුළුවන්. නමුත් ඒ වුණාට මේකේ ගොඩක් ඒවා තියෙන්නේ buy කරලා ගන්න ඒවා. ඒ කියන්නේ ඔයාලට පල්ලෙහාට යන්න පේනේවි මෙන්න මේ විදියට. මෙන්න මේ විදිහට ෆුඩ් සිටියේ අපි බඩු ගෙනියන අයිකන් එක වගේ තියෙන්නේ. අන්න ඒ අයිකන් එකෙන් තමයි මේවා බයි කරලා ගන්න ඕනේ. ඉතින් අපිට ෆ්‍රී දීලා තියෙන ඒවට කිසිම ලෝගෝ එකක් නැහැ ඒ වගේ. ඉතින් ඒ අරෙන්න අපිට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඒවට මේ විදිහට ඊතලයක සලකුණක් දෙනවා. ඉතින් මම මේ විදිහට දීපු එක තැනක් මේ විදිහට ගන්නවා සිලෙක්ට් කර ගන්නවා. ඉතින් ඔයාලත් මේ වගේ මම බෙඩ්රූම් එක මේ විදිහට ගන්නවා. බෙඩ්රූම් එකට අරගෙන පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට රතු පාට වෙනවා no actor කියලා. ඉතින් ඒ කියන්නේ අපිට මෙතන actor එකක් දාගන්න පුළුවන්. අපිට චරිතයක් දාගන්න පුළුවන්. මම මේ actor උඩින් ක්ලික් කරනවා. actor උඩින් ක්ලික් කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ පළවෙනි එකට ගිහිල්ලා actor එකක් හදා ගන්න පුළුවන් මේ create actor character ගිහිල්ලා. ඉතින් create character ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට මූණ තියෙනවා නම් මූණ වෙනස් කරගන්න. ඉතින් අපිට පුළුවන් මුලින්ම මෙතන male ද female ද කියන එක දෙන්න. මම male දෙනවා. male දීලා මම මේක දෙවෙනියට තියෙන මේ මූණු සලකුණට ගිහිල්ලා ඉතින් මේ විදිහට අපිට පුළුවන් මූණ වෙනස් කරගන්න.
ඉතින් මේ විදිහට මූණු තියෙන. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහට අපිට ෆ්‍රී කැරක්ටර් එකක් හදාගන්න. ඉතින් ඒ වගේම කොණ්ඩේ. ඉතින් කොණ්ඩෙත් පුළුවන් මේ විදිහට කැරක්ටර් එකට ඇඩ් කරගන්න. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා මම මේ සිලෙක්ට් කරපු කොණ්ඩේ ඔයාට පුළුවන් මේ විදිහට හරව ගන්න ඕන පැත්තකට. මේක 3D නේ. ඉතින් ඔයාට ඕන පැත්තකට හරවගෙන බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ මගේ ඩවුන්ලෝඩ් වෙන කොණ්ඩෙත් ඇඩ් කරලා මෙතනින්. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට තවත් දේවල් තියෙනවා රැවුල. ඉතින් ඔයාට මේ විදිහට රැවුල මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට රැවුලුත් තියෙනවා. ඉතින් ඒවත් ඩවුන්ලෝඩ් කරලා ගන්න ඒවයි, බයි කරලා ගන්න ඒවයි ගොඩක් ඒවා තියෙනවා. ඒ වගේම අපි බලමු ඊට පස්සේ S2 ඔයාට පේන ඇති S2 පාට ඊට පස්සේ S පිහාටු මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාට එතනත් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම සන්ග්ලාස් එක. ඉතින් ඔයාට ඕන නම් සන්ග්ලාස් එකක් දාන්න පුළුවන්. ඉතින් ඊළඟ අයිකන් එක තමයි ඇඳුම. ඉතින් මේ ඇඳුමට අපිට ගන්න පුළුවන් මේ විදිහට අපිට බයි කරලා ගන්න ඒවත් තියෙනවා. අපිට ෆ්‍රී දීලා තියෙන ඒවා තියෙනවා. මම මේ ෆ්‍රී දීලා තියෙන ඒවත් එකකින් මම එකක් සිලෙක්ට් කරලා පෙන්නන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒ ඇරෙන්න ඔයාට ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන් ඒවත් තියෙනවා. ඉතින් මෙතන ඉතින් ඒව මම පෙන්නන්න යන්නේ ඔයා බලන්න. ඉතින් ඊට පස්සේ කලිසම. ඉතින් අපිට පුළුවන් මේ විදිහට කලිසම වෙනස් කරගන්න මේ විදිහට අපිට අවශ්‍ය දේ එකක් මෙතනින් තෝරගන්න මේ තියෙන ෆ්‍රී දීලා තියෙන ඒවා. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතන තියෙන එකක්. එහෙම නැතුනොත් ඉතින් මෙතනින් අපි ඩවුන්ලෝඩ් කරගත්තු එකක් හෝ ෆ්‍රී දීපු එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම සපත්තු දෙක. ඉතින් මේ විදිහට සපත්තු දෙකක් අපිට නැතුව ඉන්නත් පුළුවන්. අපිට මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන් ඕන සපත්තු දෙක. ඉතින් මෙන්න මේක තමයි මේකේ තියෙන ප්‍රධානම දේ. ඉතින් මේකේ නමක් දාගන්න පුළුවන් මේ කැරක්ටර් එකට. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එකට ඔයාට මෙන්න මේ විදිහට පාටක් දාගන්න පුළුවන්. මේ විදිහට අපි කැරක්ටර් එකක් හැදුවා. කැරක්ටර් එකක් හදලා මම මේ විදිහට බෑක් වෙනවා. බෑක් වුණ ගමන් ඔයාටත් ඔයාගේ ෆෝන් එකේ ඔයා හදපු කැරක්ටර් එක ලෝඩ් වේවි ටික වෙලාවක් ගිහිල්ලා. ඉතින් ඔයාට පේනවා ඇති මම මේ ලෑන් කියලා මම අතන එඩිට් කරේ නෑ නේ දීපු නම තමයි. මේ තමයි මම හදපු කැරක්ටර් එක. ඉතින් මම මේ කැරක්ටර් එක මම මේ විදිහට සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරපුවාම මගේ කැරක්ටර් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මම මේ ඉන්න මම අර කලින් ගත්තු තැනට, ඒ කියන්නේ බෙඩ්රූම් එකට. ඉතින් ඒ විදිහට කැරක්ටර් එක ආවන් පස්සේ ඔයාලට මේ ඇප් එක ගත්තු කෙනෙක්ට මේ ඇප් එකේ බයි වර්ෂන් එක ඇරෙන්න ඕනම කෙනෙක්ට හම්බෙන්නේ කැරක්ටර්ස් දෙකයි. ඒ කියන්නේ ඇක්ටර්ස්ලා දෙකයි. ඇක්ටර්ස්ලා දෙකයි අපිට එක සීන් එකකට දාන්න පුළුවන්. ඉතින් අපිට තව කෙනෙක් ඇඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට තව කෙනෙක් ඇඩ් කරන්න යනවා. ඔයා මෙන්න මේ විදිහට no actor කියන තැනින් මම මේ විදිහට ක්ලික් කරනවා වගේ ඔයාත් ක්ලික් කරන්න. මම මේ විදිහට ෆ්‍රී දීපු කැරක්ටර් එකක් මම කලින් හදපු කැරක්ටර් එකක් ගන්නවා මේ විදිහට සෑම් අරගෙන මම මේ විදිහට ඇඩ් කරනවා. ඔයාලට පේනවා. ඉතින් මෙන්න මේ වගේ දෙන්නෙක් දැන් ඇවිල්ලා ඉන්නවා. මම මේ ඉන්න බෙඩ්රූම් එකේ. ඉතින් ඔයාට තව දෙයක් තමයි ඔයාට පුළුවන් මේ ලෑනුයි ඒ වගේම සෑමුයි ඉන්න ඕන තැන් ටික හදාගන්න පුළුවන්. අපි බලමු ලෑන් මේ විදිහට ඉන්න තැන් වලින් බෙඩ් එකට දාන්න පුළුවන්. ඒ කියන්නේ ලෑන් බෙඩ් එකේ ඉන්න විදිහට. ඒ වගේ ලෑන් වින්ඩෝ ඒ කියන්නේ ජනේලේ ළඟ ඉන්න විදිහට. ඉතින් මම මේ විදිහට ලෑන් දානවා බෙඩ් එකේ ළඟ ඉන්න විදිහට. ඔයාට පුළුවන් ඉතින් ඕන විදිහකට හදාගන්න. ඉතින් ඊට පස්සේ සෑම් ඉන්න තැන අපි හදාගමු සෑම් මිඩල් ලෙෆ්ට්. සෑම් මේ විදිහට ගොඩක් ඈඩ් කරා. ඉතින් ඒ විදිහට සෑම් ඉන්න තැන හදාගත්තා. දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මේකේ අපි කතා කරන්නේ කියලා. ඒ කියන්නේ දෙබස් හඬ කවන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න මේ පල්ලෙහාම තියෙනවා මෙන්න මේ විදිහට වීඩියෝ සලකුණක්. ඊට පස්සේ තියෙනවා මැසේජස් සලකුණ. මම මේ මැසේජස් සලකුණ උඩ මම මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාන් පස්සේ ඔයාට පුළුවන් මුලින්ම කතා කරන්න ඕන කවුද කියලා තෝරගන්න. අපි ලෑනුයි සෑමුයි ගත්තේ. මම මුලින්ම ලෑන් දානවා. ලෑන් දැම්මන් පස්සේ ඔයාට පේනවා ඇති ලෑන් මේ විදිහට එනවා. ඉතින් ලෑන් මේ විදිහට ආවයින් පස්සේ ඔයාට පුළුවන් මේ ලෑන්ට අදාළ ලෑන් එවෙලේ කතා කරන දේට අදාළ අංග ලක්ෂණය තෝරගන්න. ඉතින් ඒකේ තේරුම ඔයාට තවත් සරල කිව්වොත් ලෑන් ඉස්සරහා මේ විදිහට නැචරල් කියලා පොඩි බා එකක් තියෙනවා. ඉතින් එතනින් පුළුවන් අපි ලෑන් සතුටින්ද ඉන්නේ, තරහෙන්ද ඉන්නේ, මූණේ ඇක්ෂන් ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන ක්‍රියේටිව්ම දේ. මොකද අපි සාමාන්‍යයෙන් වචනයක් කතා කරනවට වඩා ඒකේ ඇක්ෂන් එකත් එක්ක කතා කරනවනේ ඒකේ තාත්වික බව තියෙන. මම මෙතන ඇංග්‍රි දානවා. ඇංග්‍රි දාලා ඉවරලා මම මෙතන උඩ ඔයාලට පේනදී ප්ලේ බටන් එක මම නිකන් ප්ලේ කරලා පෙන්නන්න. ඔයාලට පේනදී මේ විදිහට තරහින් ඉන්නේ ලෑන්. ඉතින් ඔයාට පුළුවන් ඒ විදිහට මෙන්න මෙතන ඩයලොග් එකක් ඕන නම් ඔයාට ටයිප් කරගන්න පුළුවන්. ටයිප් කරොත් ඒක ස්ක්‍රීන් එකේ යන්නේ. ඉතින් මේක වොයිස් හඬ කැවීමක් නෙමෙයි. හඬ කැවීම ඔයාලට කරලා පෙන්නන්න. ඔයාලට පේන ඇති මම නැවතත් මෙන්න මෙතන මේ ලෑන් ඇංග්‍රි කියන එකට දාලා ඉවරලා ඔයාලට පේන ඇති රෙකෝඩින් සලකුණක් තියෙනවා. මම මෙන්න මේ රෙකෝඩින් සලකුණ උඩ මේ විදිහට ක්ලික් කරනවා.
ඒ විදිහට ක්ලික් කරාන් පස්සේ මෙන්න මේ එන අයිකන් තුනෙන් ඔයාට පේන ඇති මැද තියෙන රෙකෝඩින් සලකුණක්. අන්න ඒ රෙකෝඩින් මයික්‍රොෆෝන් වගේ සලකුණෙන් තමයි අපි මේ විදිහට මේ චරිතයට හඬ කවන්නේ. ඉතින් මේ සලකුණ අපි ක්ලික් කරොත් මේකට අපිට රෙකෝඩ් කරන්න ටයිම් එකක් එනවා. ඒ ටයිම් එකට අපිට ඕන වචනයක් කියලා ඒ චරිතයට අදාළ දෙබස හඬ කවන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කරලා පෙන්නන්නම්. නමුත් මම හඬ කවන එක මේ චරිතයට හඬ කැවෙන එකක් නෑ. හේතුව මම ස්ක්‍රීන් රෙකෝඩර් එකක් දාගෙන ඉන්නේ. ඉතින් මම තවත් රෙකෝඩ් එකක් කරද්දි ඒක ඒ ෆෝන් එකට රෙකෝඩ් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට කරන්න තියෙන මේ රතු පාට මයික්‍රොෆෝන් සලකුණ මේ විදිහට ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කළා ඔයාට දැන් තියෙන මොන හරි දෙබසක් කතා කරන්න මේ විදිහට. හැලෝ සෑම් මෙන්න මේ වගේ හැලෝ සෑම් වගේ කතා කළා ඔයාට නැවතත් මේ රතු පාට මෙන්න මේක ක්ලික් කරන්න තියෙන මේ අයිකන් එක ක්ලික් කරපු ගමන් ඔයාට තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඉතින් මගේ මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් ඉඳ ඒක ඇහෙන්නේ නැහැ. ඉතින් ඔයා කරලා බලන්න. ඉතින් ඔයාගේ දෙබස හඬ කැවෙන ඔයාට අදාළ චරිතෙට ඉතින් ඔයාට පුළුවන් ඒ විදියට හඬ කවා ගන්න ඒ චරිතෙට අදාළ දෙබස්. ඉතින් මේක තමයි ප්‍රධානම දේවල්. ඉතින් ඒකෙන් පස්සේ දැන් ඔයාලට ප්‍රශ්නක් තියෙවි. දැන් අපි ලෑන්ට හඬ කවලා ඉවරයි. අපි සෑම්ට හඬ කවන්නේ කොහොමද කියලා. ඉතින් සෑම්ට හඬ කවන්නේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි ඉන්න ඉන්ටර්ෆේස් එකේ අපි මෙතෙන්ට රෙකෝඩින් එකක් දුන්නනේ. ඒ කියන්නේ ලෑන්ට. ඉතින් අපි දැන් සෑම්ට හඬ කවන්න ඕන හින්දා ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා නැවතත් මේ බලන්න ඔයාට මම කලින් කිව්වා වගේ අර මැසේජ් සලකුණ අන්නේ මැසේජ් සලකුණ මේ විදිහට ක්ලික් කරන්න. මැසේජ් සලකුණ ක්ලික් කරපු ගමන් අපි යන්නේ දැන් දෙවෙනි දෙබසට. ඒ කියන්නේ පළවෙනි දෙබස හදාගෙන ඉවරයිනේ. ඉතින් දෙවෙනි දෙබස කතා කරන්නේ අපි සෑම්. ඉතින් සෑම් කතා කරන්න ඕන හින්දා මෙතන no actor කියලා වැටෙනවා. ඉතින් අපි එතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය චරිතේ. ඉතින් අපි එතෙන්ට සෑම් දාගමු මේ විදිහට. සෑම් දාගෙන ඉවර වෙලා අපිට පුළුවන් අර වගේම ඒ කියන්නේ ඒ වෙලේ අපිට ඉන්න අංග ලක්ෂණ අපි කතා කරනකොට ඒක අපිට හදාගන්න පුළුවන් මෙන්න මේ සෑම් ඉස්සරහා තියෙන නැචරල් කියන තැනින් අපිට පුළුවන් ඒක ක්ලික් කරලා ඒක ඉස්සරහා තියෙන මෙන්න මේ වගේ මොකක් හරි කමාන්ඩ් එකක් දෙන්න. මම මේ විදිහට තින්කින් දෙනවා. ඒ කියන්නේ හිතන ගමන් ඒ කියන්නේ මම හිතනවා මොනවා හරි ඒ හිතන ගමන් කියන දෙයක් තමයි. ඒ වගේ සෑමුත් හිතන ගමන් කියන විදිහට මෙන්න මෙතනින් තින්කින් දෙනවා. ඉතින් ඔයාට පුළුවන් අර වගේම මෙන්න මේ තින්කින් වලට ඉස්සරහා තියෙන මයික්‍රොෆෝන් සලකුණ මේ විදිහට ක්ලික් කරලා මේ මැද තියෙන රතු පාට මෙන්න මේ මයික්‍රොෆෝන් සලකුණ නැවතත් ක්ලික් කරලා සෑම්ට අදාළ දෙබස මෙතනින් ඔයා හඬ කවපු ගම හඬ කවලි වෙරලා ඔයා නැවත මේ විදිහට රතු පාට එක දෙන්න. එතකොට ඒක ස්ටොප් වෙනවා. ඊට පස්සේ නැවත හරි ලකුණ දෙන්න. එතකොට ඔයාගේ මේ සීන් එකට අදාළ දෙබස් දෙකක් හැදිලා ඉවරයි. ඉතින් ඒ වගේ ඔයාට දෙබස් ඇඩ් කරගන්න පුළුවන් මේ ඔයාට පේනවා ඇති දෙවෙනියට තියෙන මැසේජස් ලකුණ අන්න ඒ ලකුණ එකතු කරගෙන මේ විදිහට අපිට චරිතයක් ආයි ඊළඟට කතා කරන්න ඕන ලෑන් නම් ලෑන් මේ විදිහට සිලෙක්ට් කරගෙන ඒ විදිහට පුළුවන් ඔයාට චරිතෙන් චරිතේ දෙබසින් දෙබස ඔයාට හදාගෙන ඔයාට ඕන සීන් එකක් හදාගන්න පුළුවන් මෙතන වෙන. ඉතින් මේ විදිහට තමයි මේ ඇප් එක රන් වෙන්නේ. ඔයාට පේන ඇති මම මේ විදිහට ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් මේ විදිහට හදාගත්තයින් පස්සේ මේක තමයි අපේ තියෙන මූලික දැනුම ඕන කෙනෙක්ට ඒ කියන්නේ අනිවාර්යයෙන්ම දැනගන්න ඕන මූලිකම දේවල් ටික. ඉතින් මෙතනින් එහාට ඔයාලා මේ ඇප් එක යූස් කරද්දි හැමදේම ඔයාට තේරුම් යනවා. ඔයා යූස් කරන්න. ඉතින් ඔයා මේ විදිහට හදාගත්තයන් පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට දකුණු අත පැත්තේ උඩම තියෙනවා මෙන්න මේ වගේ සලකුණක්. අන්නේ සලකුණ ක්ලික් කරන්න. ඒ සලකුණ ක්ලික් කරාන් පස්සේ ඔයාට එනවා render video කියලා. ඔයා අන්නේ මේ විදිහට මේක ක්ලික් කරන්න. ක්ලික් කරගුවම ඔයාට export with subtitles, export without subtitles කියලා වැටෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ දෙකෙන් එකක් තෝරගෙන මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. මම මේ විදිහට සබ්ටයිටල්ස් නැතුව ඒක හදාගෙන තියෙන්නේ. ඒ කියන්නේ ඒක අවුට්පුට් එක ගන්න හදන්නේ මම හදපු වීඩියෝ එකේ. ඉතින් මේ විදිහට රෙන්ඩරින් වෙනවා. ඉතින් මේ විදිහට රෙන්ඩරින් වෙලා අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මේක ඔයාලා මතක තියාගන්න ඕන මේක ඇප් එකට සේව් වෙන්නේ. ඉතින් ඒකින්ද මේක ගැලරි එකට සේව් කරගන්න ඕන විදියක් තියෙනවා. ඉතින් ඔයාට මේක රෙන්ඩරින් වෙලා ඉවර වුණාන් පස්සේ ඔයාට අවශ්‍ය ඇප් එකකින් ඕපන් කරන්න ඒවි. ඉතින් ඔයා එතකොට කරන්න ඕන මම අර කලින් ඔයාට කිව්වනේ මම වීඩියෝ එඩිට් කරන්නේ InShot ඒ වගේම මම ෆ්ලිමිගෝ කියන ඇප් මෙන්න මේ දෙකෙන් තමයි. ඉතින් මම InShot එකෙන් මේ විදිහට ඕපන් කරනවා මම හදාගත්තු වීඩියෝ එක. InShot එකෙන් ඕපන් කරලා ඉවර වෙලා ඉතින් මම අනවශ්‍ය දේවල් මේ කියන්නේ මේක වීඩියෝ එකේ තියෙන වැඩි දේවල් කපා ගන්න ඕන. මම මේ විදිහට ට්‍රිම් කරගෙන මම මේ විදිහට හරි ලකුණ දීලා
මම මේ විදිහට මට අවශ්‍ය වීඩියෝ එක මේ විදිහට උඩ සේව් කියලා තැනට ගිහිල්ලා මේ විදිහට සේව් දීලා මට අවශ්‍ය ක්වොලිටි එකෙන් මගේ ගැලරි එකට සේව් කරගන්න. ඉතින් මගේ යාළුවනේ මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ඔයාලට කාටූන් එකක් හදාගන්න ඕන සියලුම දැනුම 100%ක් ලබා දුන්නා. ඉතින් ඔයාලා මේ ඇප් එක අරගෙන යූස් කරද්දී ඔයාලට නොදන්න තව දේවල් ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඉතින් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඉස්සරහටත් මේ වගේ වටිනා වීඩියෝස් ගෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.